ගොන් මේකද යහ පාලනේ ගොන් රනිල්ගේ පාලනේ, සත් දවසින් වෙනසේවා ගොන් රනිල්ගේ පාලනේ. ඔබ අප්පුඩි ගගහ වෙම ඩාන්ස් කරනවා. ලැජ්ජයි රනිලෝ ලැජ්ජයි. ඒ කිව්ව පවිත්‍රා වන්නිආරච්චි ඒ කැබිනට් එකේ. ලැජ්ජයි රනිලෝ ලැජ්ජයි. බැංකු බැඳුම්කර හොරා කිව්ව අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන අල්ලපු සීට් එකේ අද අගමැතිවරයා. මහා බැංකුවට අහිමි කරපු මේ මහා අපරාධයට මේ විදියට විහිළුවකට පත් වෙන්න ඉඩ දී බලා සිටින්න බෑ. මට රනිල්ව හිරේ යනකන් නින්ද යන්නේ නැහැයි කිව්ව අලුත්ගමගේ ඒ මාතර ස්ටේජ් එකේ. රනිල් වික්‍රමසිංහ හිරේ ගිය දවසේ තමයි මට නින්ද යන්නේ. ලැජ්ජාව බය පිළිබඳ ප්‍රශ්නය තියෙන්නේ අපි තුන් දෙනාටද, එහෙම නැත්නම් මේ පොහොට්ටුවේ අයටද?